Welcome කියලා පිළිගන්නවා ඔන්න මගේ YouTube channel එකට. Voyage Chapters කියන මගේ මේ channel එකෙන් මං ඉස්සරහට ඔයාලට කියලා දෙනවා විශේෂයෙන්ම ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ජර්මනියට එනවා නම් එන්නේ කොහොමද? A to Z ඔයා කැම්පස් එකක් හොයාගන්නේ කොහොමද? ඊට පස්සේ කැම්පස් එකට ඇප්ලයි කරන්නේ කොහොමද? ඊට පස්සේ එම්බසි එකට වීසා ඇප්ලයි කරන්නේ කොහොමද? ඊට පස්සේ ඇකොමඩේෂන් හොයාගන්නේ කොහොමද? ඊට පස්සේ මෙහෙට එන්නේ කොහොමද? මෙහෙ ඇවිල්ලා සර්වයිව් වෙන්නේ කොහොමද? සෙටල් වෙන්නේ කොහොමද? සුපර් මාකට් එකට ගිහිල්ලා බඩු ගන්නෙ කොහොමද? ඒ වගේ ඔයාට කා මතවත් ඩිපෙන්ඩ් නොවි, හැමදේම තනියෙන් මුලින් ඉඳලා ප්‍රශ්නයක් නැතුව හැමදේම හරියට කරගන්නේ කොහොමද? කියන ටික හරියට මං මුලින් ඉඳලා සීරීස් එකක් විදියට කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලා හැමෝටම ආරාධනා කරනවා මගේ channel එක subscribe කරන්න. ඉස්සරහට ගොඩක් වටින කන්ටෙන්ට් එකක් කරන්න මං බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි තවත් මම මගේ ෆ්‍රී ටයිම් එකේ මට හම්බෙන විදිහට මම යාළුවොත් එක්ක ට්‍රැවල් කරනකොට ඒ මම දකින දේවල්, මම එක්ස්පීරියන්ස් කරන දේවල්, මම හිතන දේවල්, මම අත්දකින දේවල් ෂෙයා කරන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් ඉස්සරහට වීඩියෝ සීරීස් එකකින් අපි හම්බ වෙමු. Voyage Chapters මේ channel එක එහෙනම් subscribe කරන්න. හැමෝම ආදරෙන් මම එකතු කරගන්නවා මගේ channel එකට.